ආයිබෝවන් කියලා මේ වීඩියෝ එකට බව සාදරයෙන් පිළිගන්නවා. අපි අද සිට මේ channel එකේ ඔටෝමොබයිල් ඉන්ෆෝමේෂන් කියන ප්ලේලිස්ට් එකෙන් කතා කරමු ඔටෝමොබයිල් වලට තිබෙන වැදගත් කරුණු සහ විස්තර පිළිබඳව. එහෙනම් මේ පළමු වීඩියෝ එකෙන් අපි කතා කරමු මෝටර රථයක් කියන්නේ මොකක්ද කියලා. ඇත්තට මෝටර රථයක් කියන්නේ මොකක්ද? අපි මේ ගැන සරලව කතා කරොත් යම්කිසි රථයක් තුල පිහිටන යන්ත්‍රයක් මගින් එම රථයේ ගමන් කිරීමේ හැකියාව ලබා දෙනවා නම් සහ ගොඩබිම පිහිටි භාණ්ඩ මගින් ප්‍රවාහනයට දායක වේ නම් මෙය මෝටර රථයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මීට අමතරව අද වන විට ලෝකයේ මෝටර රථ ධාවන තරගද පවා අපිට දැකගත හැකියි. තවද මෝටර රථ තුලින් ඉටුවන කාර්ය අනුව අපිට ඒවා වර්ගීකරණය කරන්න පුළුවන්. ඒ අනුවම බැලුවාම අද වන විට කාර් රථ සඳහා විශේෂ තැනක් හිමි වෙලා තියෙනවා. ඒට ප්‍රධාන හේතුව නම් දිනෙන් දින දියුණු වන ලෝකයේ සහ තාක්ෂණය කිව්වොත් මම නිවැරදියි. ඒ අතුරින් ශ්‍රී ලංකාව නිපදවා ඇති වේගා රථය මීට හොඳම උදාහරණයක්. මීට අමතරව මගීන් රැගෙන යන බස් රථ, භාණ්ඩ ප්‍රවාහනය කරන ට්‍රක් රථ සහ ලොරි රථ මේ අතර වෙනවා. මෝටර රථ නිෂ්පාදනය ගැන කතා කළාම එහි නිර්මාණය ඒ වගේම මුල් අදහස එක් පුද්ගලයෙකුට සීමා වෙන්නේ නැහැ. ඒකට ප්‍රධාන හේතුව නම් බටහිර රටවල විවිධ පුද්ගලයන් විසින් ඒ කාලය තුල දරූ උත්සාහයන් වල ප්‍රතිඵලයක් විදිහට තමයි අප මේ භාවිතා කරන මෝටර රථ බිහි වෙලා තිබෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක නරඹපු ඔයාලට මෝටර රථයක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි වෙන්න ඇති කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මෝටර රථවල ඉතිහාසය පිළිබඳව. මේ වීඩියෝ එකෙන් සමුගන්නවා මම බොහොම ස්තුතියි.